Today, let's learn some English with nature. Do you know what this is? දන්නවද මේ කවුද කියලා? This is a mantis. මේ වන්දෙක්. මේගොල්ලෝ තා විශේෂ භූමි විශේෂයක්. මේගොල්ලන්ගේ අර අත් දෙක අපි යඳන් ඉන්නවා කියන්නේ ඒකින්ද අපි කියන වන්දෝ කියලා. අපි ඉංග්‍රීසියෙන් මේගොල්ලන්ට කියනවා praying mantis කියලා. praying mantis කියලා කියනවා නිකම්ම mantis කියලා කියනවා. plural එක mantises. මේගොල්ලෝ ගැන ගොඩක් තොරතුරු හොයාගන්න තියෙන මූලාශ්‍ර ගොඩක් අඩුයි. ඒ කියන්නේ මේගොල්ලෝ ගැන ස්ටඩි කරන්න තියෙනවා ගොඩක් අඩුයි. ලංකාවේ මේගොල්ලෝ විශේෂ 56ක් ඔයිට වැඩි ගාණක් ඉන්නවා කියලා තමයි තොරතුරු තියෙන්නේ. අපිට ඊට ගොඩක් වැඩියි. There are more than 56 species of mantises in Sri Lanka. It is very hard to find information because not much study has been done about them. මේගොල්ලෝ මේ හැංගිලා ඉන්න දඩයන් කරන්නේ අපි ඒකට කියන එක they are ambush predators. They are ambush predators. ඒ කියන්නේ මේගොල්ලෝ හැංගිලා ඉඳලා තමයි ඒගොල්ලන්ගේ සත්තු දඩයන් කරන්නේ. මේගොල්ලෝ මැරිච්ච සත්තු කන්නේ නැහැ. ඒගොල්ලෝ අල්ලගෙන තමයි කන්නේ. එතකොට ambush predator කියන්නේ හැංගිලා ඉඳලා දඩයන් කරන්න නම් එයාට හැංගින්න ක්‍රමයක් තියෙනවා. ඉතින් මේගොල්ලන්ට කියන camouflage ලා ඉන්නයි කියලා. අපි අර කැමා කියලා කියන්නේ මේක camouflage ලා ඉන්නේ. ඒ කියන්නේ මේගොල්ලන්ගේ මේ වර්ණය පාට එක එක පාට වන්දෝ ඉන්නවා. දැන් මේගොල්ලෝ පාට වෙනස් කරන්නේ නැහැ. දැන් මෙයාට එකක් බ්‍රවුන් වගේ කලර් එකක්. ඒ කියන්නේ මෙයා ගොඩක් වෙලාට ඉන්නේ වේලිච්ච ගස්වල. ඉන් තමයි මෙයා දඩයන් කරන්නේ. කොළ පාට වගේ වන්දෝ ඉන්නවා. ඒගොල්ලෝ ගොඩක් අර කොළ පාට ගස්වල තමයි ඉන්නේ. So we call them, they are ambush predators. They have very good camouflage techniques. ඒ කියන්නේ ගොඩක් අර කැමා වෙලා ඉන්න පුළුවන්. අපිට හැංගිලා අතු අතරේ පරිසරයට බ්ලෙන්ඩ් වෙලා ඉන්නේ. පරිසරයට සම්බන්ධ වෙලා ඒකත් එක්ක හොයන්න බැරි දෙයක් ඉන්නේ. ඒකට අපි කියන්නේ කැමා වෙලා ඉන්නවා කියලා කියන්නේ. ඉතින් camouflage techniques තියෙනවා මේගොල්ලන්ගේ. මේ ඒගොල්ලෝ ගස් අතරේ ඉන්නකොට හොයන්න බෑ සතෙකුටවත්. හොයන්න බෑ. මේගොල්ලෝ සාමාන්‍යයෙන් මිනිසුන්ට හානි කර නැහැ. They don't bite humans. They are not harmful. But there are cases that they have bitten humans. ඒ කියන්නේ මගේ යාළුවෙක් එක සැරයක් ඔයාගේ යව හපා කෑවා කියලා. සාමාන්‍ය මේගොල්ලෝ හපා කන්නේ නැහැ. සමහරකට ආඹුක් සිදුවීමක් වෙන්න පුළුවන්. මේගොල්ලෝ විශ්ස නැහැ. මේගොල්ලෝ හපා කන්නේ නැහැ. අනිත් එක so they are scared of humans. කියන්නේ ඒගොල්ලෝ මිනිසුන්ට බයයි. ඒ කියන්නේ අපි ළඟ වෙනකොට ඒගොල්ලෝ හැංගෙනවා. But it's very easy to tame them. ඒ කියන්නේ අපිට ඊන කරකට ලේසි. ඒක වෙන්නේ අපි යාළඟට ගිහිල්ලා චුට්ටක් වෙලා හිටියොත් ගොඩකට අපි එයා හැංගෙන පැත්ත අපි කොලේ කරන් හරව බැලුවොත් එයා පොඩ්ඩක් බය අඩු වෙනවා. එතකොට සමට එකට එනවා. If they come onto your body, they don't leave you because they like your body heat. ඒ කියන්නේ අපේ body heat එකට ඇඟේ තියෙන රසයට එයා කැමති. මොකද එයා ඒකත් එක්ක එයාගේ ඇඟේ තියෙන උෂ්ණත්වය බැලන්ස් කරගන්නවා. So they like our body heat. වලදනද සමහරක් රටවල මෙයාලා මේ සුරතල් සත්වරිට පාවිච්චි කරනවා. In certain countries, some people keep them as pets. ඉතින් සමහරක් රටවල මෙයා සුරතල් සතෙක් වගේ ඇති කරනවා. ඒ කියන්නේ මේගොල්ලෝ ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන්. pet shops වල ඒ කියන්නේ pet shops වල මෙයා ගන්න ඉන්නවා. ඒ කියන්නේ ඔය බල්ලෙක් පූසෙක් වගේ ගන්නවා වගේ මෙයාගෙන් කඩකින් ගන්න පුළුවන්. අපිට මෙයා හම්බ වෙනකොට මෙයාගේ එක කකුලක් නැතුව තිබ්බේ. When we found him, one leg was missing. He has lost one leg for some reason. Let me video එකෙන් පස්සේ ආවේ හම්බෙච්ච පරිසරයට උදාහරණයක්. So we are going to release it back to where we found it. මේගොල්ලන්ගේ ජීවිත කාලය සාමාන්‍යයෙන් අවුරුද්දක් විතර මේක ජීවත් වෙනවා. Their lifespan is about 1 year. The lifespan is about a year. ඒගොල්ලෝ අවුරුද්දක් විතර ජීවත් වෙනවා. They are solitary insects. ඒ කියන්නේ මේගොල්ලෝ හුදකලාව දඩයන් කරන් ඉන්න සත්තු. මේගොල්ලෝ අර කණ්ඩායම් හැටියට ඉන්නේ නැහැ. solitary insects. මේගොල්ලෝ මේ ඉස්සර අත් දෙක හරි ශක්තිමත්. ඒකෙන් තමයි ගොදුරු අල්ලගන්නේ. අන්නලා අඩපණ කරලා ඒකෙන් තමයි ඒගොල්ලෝ ඉදිරියට කැමරට දාන්නේ. So we must protect them. We must respect nature. We must protect nature. They are mathematician creatures. ඒගොල්ලෝ හරි විශේෂ නිර්මාණයක් සුවපත්. තව එකක් ඉස්සර මිනිස්සු සමහරක් සිවිලයිසේෂන් වල සමහරක් ශිෂ්ටාචාර වල ඉස්සර මිනිස්සු විශ්වාස කරාලු මෙයාට සුපර්නැචරල් පවර්ස් තියෙනවා කියලා. ඒ කියන්නේ අර අධිමානසික වගේ බල
මෙයාට තේනවා මෙයා දැක්කම මෝහන එනවායි කියලා. So in the early civilizations, some people believed that they have supernatural powers. So it crawls on your body. එයා වගේ ඇඟ දිගේ බඩගාගෙන යනවා. මේගොල්ලන්ට සමහරක් අයට තටු තියෙනවා, සමහරක් අයට නැහැ. So this one is a winged mantis. මෙයාට තටු තියෙන කෙනෙක් ඉගිලෙන්න පුළුවන්. ගොඩක් කටියට තටු නැහැ. දැන් මේගොල්ලන්ගේ මේ කලර් එක එක කලර්ස් තියෙනවා දැන්. brown red වගේ කලර් එක තියෙනවා, green තියෙනවා, එක අර කැමා වගේ green and black තියෙන එක පාටවල් තියෙනවා. ඒගොල්ලන්ගේ ඉන්න පරිසරය අනුව තමයි ඒගොල්ලන්ගේ පාට තියෙන්නේ. දැන් මෙයා ගොඩක් වෙනාට මේ වේරිච්ච අතුත් ගස් අතර ඉන්න කෙනෙක්. ඒකයි මෙයා brownish කලර් එකක් තියෙන්නේ. ඔය ඇඟේ වල පේනදී කළු පාට dots වගේ තියෙනවා. ඒ ඔක්කොම තියෙන්නේ එයාට අර camouflage වෙලා හැංගිලා ඉන්න. So they are ambush predators. They have very good camouflage techniques. They hide among the leaves and in the trees waiting for their prey. ඒගොල්ලන්ගේ ගොදුර එනකන් ඒගොල්ලෝ හැංගිලා ඉන්නවා. මේගොල්ලන්ග මේ සුරතල් සත්වයට ඇති කරන කට්ටිය මේගොල්ලන්ග දානවා බොක්ස් එකකට. දාලා මෙයාට කෑම දෙනකොටත් මේ මම හිතන්නේ ඔය පොඩි සත්තු වගේ දෙනවා. ඒවා ගන්න තියෙනවා මම හිතන්නේ කඩවල. එතකොට වතුර දෙනකොට මේ වතුර මෙයාට ස්ප්‍රේ කරනවා. එයා ඉන්න බොක්ස් එකේ ඒක කොනකට ස්ප්‍රේ කළාම අර එයා ඩ්‍රොප්ස් වලින් එයාට වතුර බොන්න පුළුවන්. That's how he drinks water. මේගොල්ලන්ගේ මේ කකුල අග මේ වයෝකරක් වගේ තියෙන නිප්ලික් වගේ තියෙන එකෙන් තමයි අල්ලගන්නේ. මේ හරි පරිස්සමෙන් හැන්ඩල් කරන්න මොකද ඒවත් නැවෙජ් කැඩෙන්න පුළුවන් අපි අල්ලන්න ගියෝ. ඒ කොයි විදිහට යා මේ උස තැනකට නැගලා වටපිට බලනවා වේ. Can you see that? He always goes to the vantage point. Vantage point කියලා කියන්නේ හැම පැත්තම හොඳට පේන පොයින්ට් එකකට ගිහලා බලන් ඉන්නවා. උදුරෙනක සමහරක් වෙලාවට සමහරක් වෙලාවට හැංගිලා camouflageලා ඉන්නවා. දැන් ගොඩක් ලාට මේ අතට වුණාම අතෙන් එළියට තියන්න තමයි. අතෙන් ඉන්න කැමති. That's because of the body heat. It likes our body heat. අර කටුස බලන් ඉන්නවා. Oh, I just noticed there's a lizard aiming for this mantis right above this tree. So I have to be careful. I don't want it to hunt this particular mantis. If you like nature videos, I can do more. Please put it in the comment section below. If you like this video, subscribe and click the notification bell. I'll see you in the next video.